හරි අයිබෝවන් කියලා පිළිගන්නවා සෑම දෙනාම MT audio channel එකට. අපි අද හදන්න යන්නේ gas sensor එකක්. කිසිම program එකක් microcontroller එකක් නැතිව අපිට මේක පහසුවෙන් කුඩා වේලාවක් ඇතුළත පොඩි උපකරණ ටිකකින් හදා ගන්න පුළුවන්. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා හරි මං ඔයගලන්ට මේ සර්කිට් එක හදන්න ඉස්සෙල්ලා MQ2 gas sensor එක ගැන පොඩ්ඩක් කියන්නම්. මේක analog smoke sensor එකක් සංවේදී උපකරණ ලෙස අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම MQ2 gas සංවේදකය LPG, butane, methane, alcohol, hydrogen හා දුමට සංවේදී වෙනවා sensor එක. ඒ වගේම මේ මොඩියුල් එකට බලය අපිට කරන්ට් එක දෙන්න 5 volt තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඒ වගේ මේ සෙන්සර් එක වේගවත් ප්‍රතිචාර සහ ඉහළ සංවේදීතා පුල් පරාසයක අපිට වැඩ කරගන්න පුළුවන්. හරි අපි දැන් බලමු මේ ස්මෝක් සෙන්සර් එකේ පින් තියෙන්නේ කොහොමද කියලා. මේකේ මේ පැත්තට ගත්තොත් මේකේ මේ පළවෙනි පින් එක VCC පින් එක. මේ පින් එකට තමයි අපි 5 volt ලබා දෙන්නේ. එතකොට තමයි මේ සෙන්සර් එකේ තියෙන හීටර් එක ඔන් කරගන්න වෙන්නේ. ඒකම තියෙන පින් එක ග්‍රවුන්ඩ් පින් එක. මේකට අපි ඍණ විදුලිය ලබා දෙනවා. ඊට පස්සේ තියෙනවා DO පින් එක, ඩිජිටල් අවුට් පින් එක. අපේ මේ වැඩේට නම් මේ පින් එක අපිට යූස් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරි ඊට පස්සේ තියෙන්නේ ඇනලොග් පින් එක, AO පින් එක. අපි මේ පින් එක පාවිච්චි කරනවා අපේ මේ වැඩේට. හරි ඔයාලා මේ රූපේ මම පෙන්වන විදිහට සර්කිට් එක හදාගන්න. හරි මේ තියෙන මම හදාතු සර්කිට් එක. අපි දැන් මේක චෙක් කරලා බලමු කොහොමද වැඩ කරන්න කියලා. ඉතින් ඒ වගේම මතක් කරනවා තාම මාව subscribe කරලා නැතිනම් අනිවාර්යෙන් දැන්ම මාව subscribe කරන්න. මතකතුව bell icon එක click කරන්න. හරි නැවත අපි මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.